समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सग्गमोक्कदम् धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से श्रद्धा बुद्धि संपन्न කාරුණික පින්වත්නි සසරෙන් නිවනට කියන මාතෘකාව යටතේ දේශනා කරගෙන ලබන ධර්ම දේශනා මාලාවේ තවත් ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්නට සැදී පැහැදී සිටිනේ. ඉතින් අපි මේ ධර්ම දේශනා මාලාවක් තුළින් ඔයයන්ගේ මනස ක්‍රමානුකූලව නිවන කරා අරන් යනවා. මොකද නිවන තමයි මේ ලෝකේ තියෙන ඉහළම සැප. මේ දවස්වල ලස්සන තේමා පාඨයක් නැත්නම් ලස්සන ගාථාවක් ඇසුරු කරනගෙන නිරන්තරයෙන් කතා බහ කරනවා. ආරෝග්‍ය පරමාලාභ, සන්තුෂ්ටි පරමං විශ්වාස පරමඥාති නිබ්බාණං පරමං සුඛං. ඒ නිර්වාණය තමයි මේ ලෝකේ තියෙන උතුම්ම සැපය. ඇයි? එතනටපත් වුණාට පස්සේ ක්ලේශ පරිනිර්වාණය, ස්කන්ධ පරිනිර්වාණය කියන මේ දෙආකාරයෙන් සිද්ධ වෙන මේ නිවන් මඟ අපි නිවැරදිව අවබෝධ කරගෙන මේ සංසාර දුකෙන් නික්මෙන්නට ඕනේ. ඒත් අපිට කිසිම බයක් නැහැ. අපිට කිසිම චකිතයක් නැහැ. ලොමු දැහ ගැනීමක් නැහැ. සියලු ප්‍රශ්න අවසන්. කලහ වාද විවාද රණ්ඩු සරුවල් අවසන්. ගහ බැන ගැනීම, නඩු හබ මේ සියල්ල අවසන්. ඒ වගේම ජාති දුක්ඛ අවසන්. ජරා දුක්ඛ, ව්‍යාධි දුක්ඛ, මරණ දුක්ඛ, ශෝක දුක්ඛ, කනගාටු දුක, හැඬීම් වැළපීම් දුක්, ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක, අප්‍රියයන් අයිත්වීමේ දුක, කැමැති දේ නොලැබීමේ දුක, අකමැති දේවල් ලැබීමේ දුක, සියලු දුක් වල නිමාවයි. ඒ සඳහායි අද ධර්ම දේශනාව සසරින් නිවැරදි. හොඳට අහන්න. තන්පත් වූ සිතින් අහන්න. එකඟ වූ සිතින් අහන්න. නොවිචරණ සිතක් තුළින් ධර්මයේ ශ්‍රවණය කරන්න. ඒක ධර්ම දේශනාවක් නොත් නිවන් දැකපයි ලෝකෙ හිටියා. අදත් බැරි කමක් නැහැ. අපි දන්නා බුදුරජාණන් වහන්සේ පුච්චලය සතර කොටසකට බෙදුවා. උග්ගටිත්ඤ්ඤෝ, විපටිත්ඤ්ඤෝ, ඤෙය්‍ය පද පරම. උග්ගටිත්ඤ්ඤෝ කියලා කියන්නේ කෙටියෙන් පද දෙකකින්, එක පදයකින්, පද දෙකකින්, එක ගාථාවකින් ධර්මය අවබෝධ කළා. මාර්ගඵල ලැබුවා. අධිගමයන්ටපත් වුණා. උග්ගටිත්ඤ්ඤ, විපටිත්ඤ්ඤ ධර්ම දේශනාවකින් ධර්මය අවබෝධ කළා. උදාහරණයක් ගත්තොත් ධම්මචක්කපවත්තන සූත්‍රයේ 5 දෙනෙක් වාඩි වෙලා බණ ඇහුවත් එක්කෙනෙක් විතරයි ධර්මය අවබෝධ කළේ. දේශනාව අවසානයේ ධර්මය අවබෝධ කළා. කොණ්ඩඤ්ඤ තාපසය ධර්ම දේශනාවක් තුළින් ඤෙය්‍ය යම් පිරිසක් යම් කාලයක් තීරණය කරගෙන යම් කාලයක් තුළ නිවැරදිව ධර්මය පිළිතලා ධර්මය අනුගමනය කරලා සීල සමාධි ප්‍රඥා කියන පියවර තුන නිවැරදිව අනුගමනය කරලා ධර්මය අවබෝධ කරගෙන නිවන් දැක්කා. පද පරම කියන්නේ මේ භවයේ බෑ කියන එක. හැබැයි මේ භවයේ බැරි වුණාට අද වාඩි වෙලා අහන ධර්ම දේශනාව හෙටත් ප්‍රයෝජන වෙනවා. අදයි හෙටයි පුරුදු කරන දහම, ඒ මනස තුළ රැඳිලා තියෙන දහම, ඒ දහමත් එක්ක වෙලිලා තියෙන මනස, ඒ පුරුදු කරපු මනස ඊගා මාසයට ගෙනියන්න පුළුවන්. ලබන අවුරුද්දට ගෙනියන්න පුළුවන්. ඒ වගේම තමයි ඊළඟ භවයටත් ගෙනියන්න පුළුවන්. මේ භවයේ බැරි වුණත් ඊළඟ භවය හරි පුළුවන්.
පදපරම. ඒක නිසා මේ සතර ආකාරය යම් ආකාරයකින් අපි මේ ධර්මය අවබෝධ කරගන්නට උත්සාහ කරන්න ඕනේ. තම තමන්ගේ මානසික මට්ටම අනුව ධර්මය තේරෙනවා. මම ඊට සරලව පැහැදිලිව සරල බසින් දේශනා කරා. ගාම්භීර ධර්මයේ ස්කන්ධ ධාතු ආයතන පටිච්චසමුප්පාදේ නාම රූප කර්මය පුනර්භවයේ චතුරාර්ය සත්‍ය කියන මේවා අතිශය ගැඹුරුයි. නමුත් මම ගොඩාක් දුරට පැහැදිලිව නිර්වෘල්ව සරලව දේශනා කරනවා. ඒ නිසා තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. හොඳට අහන්න. හොඳට කන් යොමු කරලා අහන්න. ධර්මයේ තරම් වටින දෙයක් ලෝක ධාතුව තුල නැහැ. අනිත් සියලුම දේවල් වලට වඩා වටින්නේ තථාගත ධර්මයි. පසුගිය ධර්ම දේශනා තුල පැහැදිලි කරගෙන අද පැහැදිලි කරන පසුගිය ධර්ම දේශනාවත් එක්ක සම්බන්ධ කරලා ඒ දෙතිස් කුණප කොටාස පිළිබඳව අපි පෙර ධර්ම දේශනාවේ පැහැදිලි කරා. ඒ පිළිබඳ අවබෝධයක් ඇතිව අද ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට වාඩි වුණේ. අද දේශනා කරනවා ස්කන්ධ පහක් තියෙනවා. ස්කන්ධ කියන්නේ ගොඩවල්. රූපස්කන්ධ. රූප නැමැති ගොඩක්. ඒතර රූප ගොඩක් එකක් නෙමෙයි. අපි ගන්න තනි වචනයකින් රූපයක් කියලා. නෑ. තනි වචනයෙන් ගත්තොත් වැරදි රූපයක් කියලා. රූප ගොඩක් බුදුරජාණන් වහන්සේ දේශනා කරන ස්කන්ධ ගොඩක් තියෙනවා. තමයි පසුගිය දේශනාවේ අර දෙතිස් කුණප කොටස් වලට බෙදලා වෙන් කළ පෙන්නේ. මේක කලින් දේශනාවල විවිධ ආකාරයෙන් බෙදලා වෙන් කළ පෙන්නේ. රූපස්කන්ධය විශාල කොටස් රාශියකට බෙදන්න පුළුවන්. ඒ නිසා තමයි තථාගතයන් වහන්සේ ඔබට ස්කන්ධ කියන වචනේ දුන්නේ. වේදනා ස්කන්ධ. අපි හිතන එකම වේදනාවක් තියෙන්නේ කියලා. නෑ, වේදනා ගොඩාක් තියෙනවා. වේදනා ස්කන්ධ. සංඥා ස්කන්ධ. සංඥා ගොඩාක් තියෙනවා. සංඥාව තමයි මේ ලෝකේ වැඩිම. ලෝකේ වැඩිම තියෙන සංඥාවයි. සංඥාවන් ගන්න බැරි. හරියාකාරව සංඥාවක් ගන්න බැරි අයට කියන මන්ද බුද්ධිකයි කියලා. සංඥාවන් ටිකක් ගන්න කෙනාට කියනවා එයාට එච්චර බුද්ධියක් නැහැ කියලා. සංඥාව තරමක් තියෙනවා. එයා යම් ආකාරයකට ලෝකෙ ජීවත් වෙනවා. යම් බුද්ධිමතෙක් හැටියට. සංඥා වැඩිම තියෙනවා. එයාට තමයි බුද්ධිමතා කියලා කියන්නේ. ඥානවන්තයෙක් කියලා කියනවා. හැබැයි ඒක ලෞකික වශයෙන්. එහෙනම් මේ සංඥා ස්කන්ධය තමයි වැඩිම ගොඩාක් තියෙනවා. සංස්කාර ස්කන්ධය. සංස්කාර කුසල සංස්කාර අකුසල සංස්කාර. සංස්කාර ස්කන්ධය විස්තර කරනකොට ගොඩාක් විස්තර කරන්න වෙනවා. කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර කියලා තියෙනවා. පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, ආනෙච්ඡාභි සංකාර කියලා තියෙනවා. සබ්බේ සංකාර කියලා තියෙනවා. සංස්කාර ස්කන්ධය විශාල ස්කන්ධ ගොඩාක් තියෙනවා. විඥාන ස්කන්ධය. විඥාන කියන්නේ එකක් නෙමෙයි. එකක් ගොඩාක් තියෙනවා. අරමුණු දැනගන්න ස්වභාවය විඥානයයි. විඥාණයෙන් අරමුණ දැනගන්න. ඒකත් ගොඩාක් තියෙන්නේ. අපි මේ ගොඩාක් කියන බව තේරුම් ගන්නේ නැති නිසා මේ පහම එකට එකතු කරලා ගන්නවා. අපි පුරුදු වෙලා තියෙනවා. එකට එකතු කරලා අරගෙන අපි වැරදි නමක් දෙනකොට. ඒ තමයි මම කියලා. ඒක වැරදි. සම්මුති වශයෙන් මම කියලා කතා කරන්න ඕනේ. ප්‍රඥාප්ති වශයෙන් මම කියලා කතා කරන්න ඕනේ. හැබැයි අපේ අවබෝධය තුළ තියෙන්න ඕනේ සම්මුතියෙන් එහාට ගිය ස්වභාවයක්. ප්‍රඥාප්තියෙන් එහාට ගිය ස්වභාවයක්. ප්‍රඥාප්තිය කියන්නේ පනවගත් දෙයක්. යම් දෙයක් අපි පනවලා තියෙනවා. මේ කනුව ප්‍රඥාප්තියක්. මේ නිවස ප්‍රඥාප්තියක්. මේ දැහත් හෙප්පුව ප්‍රඥාප්තියක්. පීරිච්ච ප්‍රඥාප්තියක්. වීදුරුව ප්‍රඥාප්තියක්. එහෙනම් මම කියන්නේ ප්‍රඥාප්තියක්. පරමාර්ථ වශයෙන් අවබෝධ කරගන්න ඕනේ. ධර්මයේ තේරුම් ගන්න පහසු පරමාර්ථ වශයෙන් අවබෝධ කරගත්තා. පරමාර්ථ ධර්මයන් තුළ මනස හොඳට මෙහෙවන්න පුළුවන් නම් අර මම ඉස්සෙල්ලා කිව්ව ආකාරයට උගටිතඤ්ඤෝ විපටිතඤ්ඤෝ කියන ස්වභාවයට වැටෙනවා. මනස හොඳට පවත්වන්න පුළුවන් නම් පරමාර්ථ ධර්මයන් කෙරෙහි. දැන් රූපස්කන්ධය බෙදලා වෙන් කරන හැටි මම පසුගිය දේශනාවේ දේශනා කළා. ඒතර වේදනාස්කන්ධය වේදනාව කියන්නේ සිත තුළ හැදෙන ස්වභාවයක්. වේදනාස්කන්ධ එකක් නෙමෙයි ගොඩක් තියෙනවා. කායික සැප වේදනා. කායට සැපක් දැනෙනකොට ඒකට කියනවා කායික සැප වේදනා. හැබැයි දැනෙන්නේ කායට උනාට වාඩි වෙලා තිබෙන කය පහසු තැනක හැබැයි වේදනාව දැනෙන්නේ මනසට.
කායික දුක් වේදනාවක් තියෙනවා. ශරීරය තිබ යම් අපහසු තැනක කායික දුකක් දැනෙන. කායික දුකක් දැනෙනවා. මානසික දෝමනස් වේදනා. මනසට දෝමනසක් එන්නේ. කායික දුක් වේදනා. මානසික දෝමනස් වේදනා. කායික සැප වේදනා. මානසික සෝමනස් වේදනා. ඒතර මනසට සොම්නස් අරමුණ ඉතුණා නම් දරුවා ඕලෙවල් විභාගෙට ලිව. ඒ නමයක් තියෙනවා. ප්‍රතිඵල ආපු ගමන් හරිම සතුටුයි. මනසට සතුට දැනෙන්නේ ඒ වේදනාව සෝමනස් වේදනාවක්. තමගේ ඥාති කෙනෙකුට යම් විපතක් අනතුරක් කරදරයක් ආරංචි ආපු ගමන් එන්නේ දෝමනස් වේදනාව. සිතට දොම්නස් දුක් මුසු ස්වභාවයක් එනවා. ඒතර කායික සැප වේදනාවක් තියෙනවා. කායික දුක් වේදනාවක් තියෙනවා. මානසික සොම්නස් වේදනාවක් තියෙනවා. මානසික දොම්නස් වේදනාවක් තියෙනවා. අදුක්කම සුඛ වේදනා කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ සතුටක් නැහැ, දුකකුත් දොම්නසකුත් නැහැ, කායික සැප වේදනාවක් නැහැ, කායික දුක් වේදනාවක් නැහැ. අදුක්කම සුඛ උපේක්ෂා සහගතයි. මදහත් ස්වභාවයක් තියෙනවා. වේදනා 108ක් තියෙනවා. ඒ වගේම කලින් දේශනා කරත් ඇති චක්කු සම්පස්සජා වේදනා කියලා තියෙනවා. එහා මූලික වෙලා හට ගන්න වේදනාව. ඉතින් බලන්නකෝ වේදනාව අපි එකයි කියලා මට වේදනාවක් කියලා කියනවා. නෑ වේදනා ගොඩාක් තියෙනවා. එහා මූලික වෙලා හට ගන්න වේදනාවක් කියන එකට කියනවා චක්කු සම්පස්සජා වේදනා. කන මූලික වෙලා හට ගන්න වේදනාවක් තියෙනවා. ඒකට කියනවා සෝත සම්පස්සජා වේදනා කියලා. නාසය මූලික වෙලා හට ගන්න වේදනාවක් තියෙනවා. ඒකට කියනවා ගාන සම්පස්සජා වේදනා. දිව මූලික වෙලා හට ගන්න වේදනාවක් තියෙනවා. ඒකට කියනවා ජීවහා සම්පස්සජා වේදනා. ශරීරය මූලික වෙලා හට ගන්න වේදනාවක් තියෙනවා. කාය සම්පස්සජා වේදනා. මනස මූලික වෙලා හට ගන්න වේදනාවක් තියෙනවා. මනෝ සම්පස්සජා වේදනා. බලන්නකෝ වේදනා. දැන් කන මූලික වෙලා හට ගන්න වේදනාව. ධර්මය ශ්‍රවණය කරනකොට ශ්‍රද්ධාව තියෙන පුච්චලයට කනට මීපැණිවත් කරනවා වගේ බණහනකොට. ශ්‍රද්ධාව තියෙන පුච්චලයට. අනේ කොච්චර හොඳයි. තථාගත දහම අපි ශ්‍රවණය කරන්නේ. අද තථාගත දහම අපි ශ්‍රවණය කළා. ඒක මතක් වෙන මොහොතක් පාසා. එතකොට ඒක ගත්තේ කොහොමද? ඒක ගත්තේ සෝත සම්පස්සජා වේදනා. බණ කියනවා බණ ඇහෙනවා කනට ඇහෙන්නේ. ඒ ඇහිම තුළ තමන් ඒක අහලා සතුටට සොම්නසටපත් වෙනවා. ඒ සතුට සොම්නස වේදනා. උත්තර සෝත සම්පස්සජා වේදනා. ඒ වගේම තමයි ජීව සම්පස්සජා වේදනා. දිව මූලික වෙලා හට ගන්න. දිව මූලික වෙන්න ඕනේ විඳීම විඳින්. මිහිරි රසයක් වින්දනය කරන්න දිව මූලික වෙන්න ඕනේ. නැත්නම් විඳින්න බෑ. ඒතර දිව බාහිර රසය දෙක නිසා හැදෙන සිත කර්ම තුන එකතු කරන ස්පර්ශය නිසා විඳින. මම නාම රූප වෙන් කරනකොට මේ පිළිබඳව පෙන්වලා දුන්නා. දැන් මේ වේදනාව පිළිබඳවයි කියන්නේ. එහෙනම් වේදනාව ඒ ආකාරයක් තියෙනවා. අපි කැමති මොන වේදනාවටද? කායික දුක් වේදනාවට කැමති. කැමති නැහැ. මානසික දොම්නස් වේදනාවට කැමති නැහැ. ඒතර හැමෝලික වෙලා හට ගන්න සොම්නස් වේදනාවට කැමති. හැබැයි රූපය අප්‍රියමනාපන දොම්නස් ඒකට නම් කැමති නැහැ. මම අද නොදකේ උත්තර දැක්කපෝ. පාරට බහිනකොට මම බලාපොරොත්තු වෙච්ච නැති කෙනෙක්. මගේ සිත අවුල් වුණාද? මම යන්නේ අද මේ ගමන. එහෙම හිතනවා. දොම්නස් වේදනා රූපේ පිළිබඳ දොම්නස්. අහපු දේ පිළිබඳව ආමහිරිනම් මම අද නැස්සේ ඇස්ය යුතු නැති එකක් මම අද ඇහුවා. මම ඒක අහන්නවත් කැමති නැහැ. දොම්නස්. බලන්න පොඩක් වේදනාව එනවනේ. ඔය වේදනාව ඔක්කොම කොහෙද හටගන්නේ? සිතේ. සිතේ හටගන්නේ. ඒතර සිත කියන්නේ නාම ධර්මයක්. වේදනාව කියන්නේ නාම ධර්මයක්. ඒතර රූප හැබැයි රූපස්කන්ධ එක තමයි බැඳිලා තියෙන්නේ. මේ ශරීරයත් එක්කයි බැඳිලා තියෙන්නේ. ශරීරයෙන් අයින් කරන්න බෑ. තනියෙන් ගමන් කරන්න බෑ වේදනාවට. සංඥාවට තනියෙන් ගමන් කරන්න බෑ. හැබැයි සංස්කාරයක් අරමුණු කරලා විඥාණයට නම් චුති ප්‍රතිසන්දි දෙක සම්බන්ධ කරන්න පුළුවන්. විඥානයක් යන්නේ නැහැ මේ භවයේ මෙතන හටගත්තු සිත මෙතන නැති වෙනවත් එක්කම තව තැනක උපදිනවා ආරම්මණයක් අරගෙන. ඒ සංස්කාරයක් අරගෙන. එහෙනම් අපි මේක හොඳට වෙන් කළා බෙදලා බලන්න ඕනේ. ඒතර වේදනාව විඳින්නේ මමද? එහෙම නැත්නම් වේදනාව හේතුන්ගෙන් හටගන්න දෙයක්ද කියලා.
ඉස්සල ධර්ම දේශනාවේ පැහැදිලි කරා. අපි මේක ගන්න පුරුදු වෙලා තියෙනවා නිත්‍යයි කියලා. වේදනාව නිත්‍යද? අනිත්‍යයි. වේදනාව සැපයි කියලා හිතනවා. නෑ වේදනාව දුකයි. ඇයි? සුව වේදනාව මොහොතකින් දුක් වේදනාවකට පරිවර්තනය කරනවා. එහෙනම් වේදනාව දුකයි. වේදනාව ආත්මයිද? අනාත්මයිද? අනාත්මයි. ආත්මයි කියන්නේ තමන්ගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන්. ඒකට කියන ආත්මයි කියලා. ඒතර තමන්ගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන් වේදනාව. එහෙනම් මම කවදාවත් දුක් වේදනාව විඳින්නේ නැහැ. සැප වේදනාව විතරයි විඳින්නේ. මගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන්. සුභයිද අසුභයිද? හැබැයි සුභයි කියලා තමයි හිතන්නේ. නෑ අසුභම තමයි. ඇයි? පෙරලනවා වෙනස් කරනවා. තියෙන ආකාරයෙන් අන් ආකාරයක් ගන්න. සෝමනස්ස වේදනාවට මොහොතක් රැඳෙන්න දෙන්නේ නැහැ. සනින් පෙරලලා දානවා වෙනස් සිතුවිල්ලකට. එහෙනම් බලන්න. එතන මේක නාම ධර්මයක් විතරයි. සංඥා. මේ සංඥා දැන් මේකේ අපි ඊගාවට යන්නේ කාංකා විතරන විසුද්ධියට. මේ කාංකා විතරන විසුද්ධියට යන්න කලින් වුණා අපිට හේතු වුණ පරීක්ෂා කරලා බලලා කියෙන්නේ මේක. පටිච්චසමුප්පාදයට එක්ක සම්බන්ධ කරලා බලන්න ඕනේ. දැන් අපි කිව්වා පසුගිය ධර්ම දේශනාවේ රූප ගැන කිව්වා. දැන් කියන වේදනාව ගැන. ඒතර වේදනාවට උදව් කරන උපකාර කරන ධර්මතාවයක් තියෙනවා. ඒ ධර්මතාවය තමයි ස්පර්ශය. පස්සපච්චය වේදනාව. ස්පර්ශයමයි වේදනාවට ප්‍රත්‍ය වෙන්නේ. ස්පර්ශය නැති වුණොත් වේදනාව ගන්න බෑ. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළා කියන අපිට අවිද්‍යාවයි තණ්හාවයි කියන ධර්මතාවය අයින් කරන්න කියන එක. ඒතර අවිද්‍යාව කියන්නේ නාම ධර්මයක්. සිත තුළ උපදින ස්වභාවයක් අවිද්‍යාව කියන්නේ. තණ්හාව කියන්නේ සිත තුළ උපදින ස්වභාවයක්. එහෙනම් සංඥා එහෙම නැත්නම් වේදනාව. වේදනාවට ප්‍රත්‍ය වෙන්නේ ස්පර්ශයයි. ඒතර ස්පර්ශයට ප්‍රත්‍ය වෙන්නේ ආයතන. සලආයතන පත්‍ය පස්ස. ආයතන වලට ප්‍රත්‍ය වෙන්නේ හේතු වෙන්නේ නාම රූප පත්‍ය සලආයතන. නාම රූප වලට හේතු වෙන්නේ ප්‍රසන්න විඥානය. ප්‍රසන්න විඥානයට හේතු වෙන්නේ පෙර භවයේ ගත සංස්කාරයක්. මේ භවයේ ගන්න සංස්කාරයක් අනාගත භවයට විඥාණයට ප්‍රත්‍ය වෙනවා. ඒතර සංස්කාරයට ප්‍රත්‍ය වෙන්නේ අවිද්‍යාව. දැන් බලන්නකෝ අනාගත මුලට. දැන්තර මොකද්ද නැති කරන්න ඕන? අවිද්‍යාව නැති කරන්න බෑ. අවිද්‍යාවටත් හේතුවක් තියෙනවා. අවිද්‍යාවට හේතුව තමයි ආශ්‍රව. කාමාශ්‍රව, භවආශ්‍රව, ditthිආශ්‍රව. ආශ්‍රව කියන්නේ ඇලෙනවා. ඇලෙනවා කියන්නේ තණ්හාව. එතකොට අවිද්‍යාව කියන ධර්මතාවයේ තියෙන පුච්චලයට ආශ්‍රව තියෙනවා. ආශ්‍රව තියෙනවා නම් එයා ඉන්නේ අවිද්‍යාව තුළ. ඒතර අවිද්‍යාව ආශ්‍රවයන්ට ප්‍රත්‍ය වෙනවා, ආශ්‍රවයන් අවිද්‍යාවට ප්‍රත්‍ය වෙනවා. දෙක ඕනොන්ට ප්‍රත්‍ය වෙනවා. ඒත් අනන්ත අප්‍රමාණ අහලා තියෙන අවිද්‍යාවස්තේ වාසේෂ විරාග නිරෝධා සංකාර නිරෝධෝ. අවිද්‍යාව නිරුද්ධ නම් සංස්කාර එයා සංස්කාර නිරෝධා විඥාන නිරෝධෝ. විඥාන නිරෝධා නාම රූප නිරෝධෝ. නාම රූප නිරෝධා සලආයතන නිරෝධෝ. සලආයතන නිරෝධා පස්ස නිරෝධෝ. පස්ස නිරෝධා ඔන්න දැන් වේදනාව නිරුද්ධ කරන්න ඔන්න ආවා. ඒතර මොකද්ද නිරුද්ධ කරන්න වෙන්නේ? තණ්හාව තමයි. ආශ්‍රව කිව්ව එකයි. තෘෂ්ණාව අයින් වුණාද? යන්නේ. දැන් වේදනාව අපි ප්‍රත්‍ය කරගත්තොත් උපකාර කරගත්තොත් තණ්හාවට යනවා. එහෙනම් ඒතර සංඥාව ගැන අපි කතා කරගෙන හිටියේ. ඒතර සංඥා, රූප සංඥා, රූප හඳුනා ගන්නවා. චක්කු සම්පස්සජ සංඥා. අස මූලික කරගෙන සංඥාවක් උපදිනවා. ඒකට ඇහැවුනේ. ඇහැට ගෝචර වෙන රූපයක්. දෙක නිසා උපදින සිතක්. චක්කු විඥාන. කර්ණ තුන එකතු කරන්නේ ස්පර්ශයයි. තින්නම් සංගති පස්සෝ. ඒ ස්පර්ශය නිසා හඳුනා ගන්න. දැන් ඇහැට රූපයක් ස්පර්ශ වුනේ නැත්නම් හඳුනා ගන්න පුළුවන්ද? ඇහැට රූපයක් හරියටම ස්පර්ශ වෙන්න ඕනේ හඳුනා ගන්න. දැන් ඇස් පෙනීම දුර්වල කෙනෙක් ඈත් වෙනවා කෙනෙක්. දැන් කොහොමද බලන්නේ? ඇස් දෙක පුංචි කරලා බලනවා. අත නල්ලට තියලා බලන පාත් කළ මට අඳුර ගන්න බැහැ ළඟට එනකම්. ඇයි? ඒ රූපය ඇහැට හරියට ස්පර්ශ වුනේ නැහැ. එතකොට රූපය හරියටම ඇහැට ස්පර්ශ වුණොත් හඳුනා ගන්න පුළුවන්. ඒකට ඇහත් හොඳට තියෙනවා, බාහිර රූපයක් ළඟ තියෙනවා, ආලෝකයක් හොඳට තියෙනවා නම් හඳුනා ගන්න පුළුවන්. ඔව් ඒ රූපය ඇහැට ස්පර්ශ වෙනවා. එහෙනම් ස්පර්ශය නිසා නෙමෙයිද සංඥා? ස්පර්ශය කියන්නේ නාම ධර්මයක්. හඳුනා ගැනීම කියන්නේ සිතුවිල්ලක්. ඒකත් නාම ධර්මයක්. ශණයක් තුල ඇතිලා ශණේ නැතිලා යනවා. හැබැයි ඔක අපි අල්ල ගන්නවා. හඳුනා ගැනීම අපි අල්ල. ශබ්ද සංඥා. ඒතර ශබ්දයේ මූලික කරා. කන මූලික කරගෙන හට ගන්නවා.
ඒකට කන ඕනේ. බාහිර ශබ්දයක් ඕනේ. දෙක නිසා හැදෙනවා සිතක්. කනයි ශබ්දය නිසා සිතක් හැදෙනවා. දෙක නිසා හැදෙනවා සිතක්. කර්ම තුන එකතු කරන්නේ ස්පර්ශයයි. ඒතර සෝත විඥානය. කන බාහිර ශබ්දය දෙක නිසා සිතක් හැදෙනවා. කර්ම තුන එකතු කරන්නේ ස්පර්ශයයි. ස්පර්ශය නිසා හඳුනා ගන්න. නැද්ද? ස්පර්ශය නිසා හඳුනා ගන්න. ස්පර්ශ වුනේ නැත්තම් හඳුනා ගන්න බෑ. රැට ඇහෙන ශබ්දය අලිය පේන්න නැති වුණත් හඳෙන් හඳුනා ගන්න. මොනර කෑ ගහනකොට දන්නවා මොනර කෑ ගහන්නේ කියලා. වෙන සතෙක් කෑ ගහනකොට වාහනයක් යනකොට තමයි දැනෙනවා මේ ආවල් වාහනයක් යන්නේ. බයිසිකලයක් කාර් එකක්. සංඥාව ස්පර්ශය වුණා. කනට ස්පර්ශ වුණා. එතකොට සෝත සම්පස්සජ සංඥා. ගාන සම්පස්සජ සංඥා. නාසය ඕනේ. බාහිර ගන්ධය ඕනේ. දෙක නිසා සිතක් හැදෙනවා. කර්ම තුන එකතු කරන්නේ ස්පර්ශය නිසා හඳුනා ගන්න. ඒ ගඳ සුවඳ ඈත තියනවා නම් මේ හරිය නාසයට ස්පර්ශ වෙන්නේ නැතුව හඳුනන්න පුළුවන්ද? කවදාවත් බැහැ. ඒ ගඳ සුවඳ නාසයට ස්පර්ශ වෙන්නම ඕනේ. ඒක ගඳක්ද සුවඳක්ද කියලා දැනගන්න. ගාන සම්පස්සජ සංඥා. රස ජීවා සම්පස්සජ සංඥා. දිව මූලික වෙලා හඳුනා ගැනීමක් තියෙනවා. බාහිර රසය දිවේ තියෙනකොටම සිතක් හැදෙනවා. කර්ම තුන එකතු කරන්නේ ස්පර්ශය නිසා. එහෙනම් සංඥාවට ප්‍රත්‍ය වෙන්නේ මොකද්ද? ස්පර්ශයයි. ස්පර්ශ වුනේ නැත්තම් හඳුනා ගන්න බැහැ. ඒතර සංඥාව කියන්නේ නාම ධර්මයක්. ඒතර සංඥාව කියන්නේ එකක්ද සංඥා ගොඩක් තියෙනවා. දැන් බලන්නකො රූප සංඥා ගත්තම මොන තරම් තියෙනවද? මේ වාක්‍යෙම තියෙන සංඥා 10ක් ගන්න පුළුවන්. ඔය වැලි කැටේ පවා ගන්න පුළුවන්. දෝවිල්ල වැලි කැටේ තනකොළ ගහක පුංචි මාල් පැලයක් මේ සෑම දෙයක්ම වෙන් කරන්න පුළුවන්. වෙන් කරන්නේ මොකෙන්ද? සංඥාවෙන්. සංඥාවෙන් වෙන් කළාට ඔය ඔක්කොම හැදිලා තියෙන්නේ එකම ධර්මතාවයකින්. එකම දෙයකින් ඔය සියල්ල හැදිලා තියෙන්නේ. මොනවාද? සතර මහා ධාතුන්. සතර මහා ධාතුන් හැදිලා තියෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ ස්වභාවය හඳුනගන්න. මේ ධර්මතාවල තියෙන යථා ස්වභාවය හඳුනගන්න. රූපය දකින්න කියන පෙන පිටක් හැටියට. මේ ශාරීරියේ පෙන පිටක් නෙමෙයිද? පෙන පිටක හරයක් තියනවද? වටිනාකමක් තියනවද? ප්‍රයෝජනයක් තියනවද? පෙන පිට දැකලා තියෙනවා. බත්තලි පෙන උතුරන කඳු වගේ නැගගෙන එන මොකද වෙන්නේ? ඔව් අර හැදිමිටෙන් එනකම ඔක්කොම ඉවරයි. ඒ වගේ නෙමෙයිද මේ ශරීරය? දැන් කොරෝනාව නම් ඉවරයි ශරීරය ඔක්කොම. ඩෙන්ගු ඊට එන ඩෙන්ගු කියලා. මදුරක්. වාඩි පුංචි ගලයක් තියෙනවා. ඒක එන්න දැන් කුඹුරට බැස්සා මීයේ. ගේ අපවිත්‍ර දේවල් ශරීරයට ස්පර්ශ වුණා. මොකද? මී වුණා. ඉතින් ඩෙන්ගු වුණා, මී වුණා, ඉන්ෆ්ලුවෙන්සා. දැන් තියෙනනේ විවිධ වර්ග. බලන්නකො පුංචි සතෙකුට බැරිද මේක? අපි දන්න මේක දෙබරු නේ. දෙබර කියන්නේ පුංචි පොඩි සතෙක් නේ. දැන් බලන්න ජීවිතයක් නැති කලනේ. ඒතර බලන්න වෙන මේ ශරීරයේ මොකද්ද තියෙන වටිනාකම? මොකද්ද මේ ශරීරයේ තියෙන ගතිය යුතුදී? ගන්න දෙයක් තියනවද? ප්‍රයෝජනවත් දෙයක් තියනවද? ඒතර වේදනාවේ ගතිය යුතු දෙයක් තියනවද? සිතක් හැදෙන සිතක් එවලම නැතිලා යනවා. හැදෙන සිත සැනෙන්නේ නැති වෙනවා විඳින්න. නැවත අපි විඳින්න හදනවා. නැවත විඳින්න හදනවා. හැබැයි විඳින්න හදනවා නැති වෙනවා. ආයෙ විඳින්න හදනවා ආයෙ නැති වෙනවා. ආයෙ විඳින්න හදනවා ආයෙ නැති වෙනවා. වේදනාව දිය බුබුලක් වගේ. දිය බුබුලේ මොකද්ද තියෙන වටිනාකම? හරයක් තියනද? වටිනාකමක් තියනද? නෑ. එහෙනම් සංඥාවේ මොකද්ද තියෙන හරය? සංඥා මිරිඟුවක්. ඒ සතර මහා ධාතු කොළ පාටට පෙන්වන්නේ. කොළ පාට කියලා ගන්නවා ලස්සනයි. නිල් පාට කියලා ගන්නවා. සංඥාවෙන් තමයි වර්ණය හඳුනගන්නේ. කොළ පාට, නිල් පාට, රතු පාට, සුදු පාට, දම් පාට, රෝස පාට. ඒ වර්ණය පෙන්වන්නේ මනසේ. ඇහැට පෙන්වන්නේ වර්ණ රූපය. සංඥාවෙන් ගන්න. එතකොට මිරිඟුව දැකලා තියෙනවා. සත්‍ය වශයෙන් තියෙන දෙයක්ද? නෑ. හැබැයි තියෙනවා කියලා එතනට දිව්වොත් මොකද වෙන්නේ? දිය කඩਿੱත්තක් වගේ නැත පෙන්නන්නේ. හරි පිපාසයි. අන්න අතන වතුර තියෙනවා. යන්කො බොන්නේ. ගිහිල්ලා බලන්නකෝ එතනට මොකද වෙන්නේ කියලා. දැන් ඊට පස්සේ ඒක පේන්නේ දිය කඩਿੱත්ත තව ටිකක් ඈතයි. දැන් එතනටත් යන්න වෙනවා. දැන් ඔහම යන්නකෝ බලන්න. මොකද්ද වෙන්නේ කියලා. පිපාසයෙන්ම මග මැරෙනවා. ඒකම තමයි අපිට වෙන්නේ. සංඥාව පස්සේ ගිහිල්ලා. ඒ වර්ණ හඳුනාගෙන ඒ වර්ණ උපාදාන කරගන්න. සංඥා උපාදානස්කන්ධ. රූපය අර පෙන පිටක් හැටියට දකින්නේ
රූපය අර නිට්ටයයි ස්ථිරයි කියලා ගන්නවා. සපයි කියලා ගන්නවා. ආත්මයි කියලා ගන්නවා. සුභයි කියලා ගන්නවා. වේදනාව ගන්නවා නිට්ටයයි කියලා. වේදනාව ගන්නවා සපයි කියලා. වේදනාව ගන්නවා ආත්මයි කියලා. වේදනාව ගන්නවා සුභයි කියලා. නැත්නම් දිය බුබුලක් හැටියට දකින්නේ. සංඥාව ගන්නවා නිට්ටයයි කියලා. සංඥාව ගන්නවා සපයි කියලා. සංඥාව ගන්නවා ආත්මයි කියලා. සංඥාව ගන්නවා සුභයි කියලා. මිරිගොඩ රැවටිලා ඉන්නේ. මිරිගොඩ රැවටිච්ච පුච්චල පිපාසෙන්ම ඒතර අපි පිපාසෙන්ම නෙමෙයිද මේරෙන්නේ. ඔව්. මොනවද කියන්නේ? ගෙවල් දරවල් ගැන පිපාසෙන්. නැත්. ඒ හඳුනාගෙනනේ තියෙන සංඥාව. ගෙවල් දරවල් ගැන පිපාසෙන්. ඉඩකඩම් ගැන පිපාසය තියෙනවද? තියෙනවා. ගෙවල් දරවල් ඉඩකඩම් යාන වාහන ගැන පිපාසෙන්. රාන් රිජ මුතුමැණි පිපාසය තියෙන. 1000 තියෙන පිපාසය තියෙන. රාන් රිජ මුතුමැණි මිල මුදල් පිපාසය. අඹදරු ඒ පිපාසය. දැන් පිපාසය ඇතුවම නෙමෙයිද පරිලමේ? දැන් අර පුච්චල මිරිගෝ පස්සේ දුවලා ගිහිල්ලා දැන් මොකද උනේ? පිපාසෙම මග එයාට හම්බුණාද යම් සුවයක්? මිරිගෝ පස්සේ දුවලා සංඥාවේ වගේම එකක්. සංඥාවේ වගේම එකක්. අපි හැබැයි දුවනවා. ලස්සන වර්ණයක් දැක්කා. දැන් වෙසක් කියලා ලස්සනට වර්ණවත් කරලා තිබ්බා. හරි ලස්සනයි වෙසක්. ඔව්. හොඳයි ඒක. බුදුරජාණන් වහන්සේගේ ගුණයට ඥානයට තමයි වර්ණය කලේ වර්ණ ගැන්නේ. හැබැයි අපිත් රැවටෙනනේ. ඇඳුම් ගන්න ගියාම හොයන්නෙම නැද්ද වර්ණය? හොයනවා. ඔව් ගැළපෙන එකම තමයි හොයන්නේ. හොඳ එකම තමයි ලස්සන එකම තමයි. වර්ණයම හොයනවා සංඥා. හැබැයි ඔක මිරිඟුවක් කියලා ගන්නෙ. සතරමා ධාතුන්ගේ හැඩ ගන්නලා තියෙන්නේ. පාට කරලා තියෙන්නේ. සංඥා. මිරිඟුවක් හැටියට දකින්නකම් අපිට පිපාසය හැදෙනවා. මිරිඟුවක් හැටියට දැක්කදාට තමයි පිපාසය නිවෙන්නේ. අන්න පිපාසය නිවෙන්නේ. සංස්කාර ස්කන්ධ ගොඩක්. සංස්කාර කියන්නේ ස්කන්ධ ගොඩක් තියෙනවා. කාය සංකාර, ආස්වාස ප්‍රාස්වාස දෙකට. කාය සංකාර කියන්නේ. තියෙනවද නැද්ද? වචී සංකාර, විතක්ක ਵਿਚාර. වචී සංකාර කියන්නේ වචනෙන් රැස් කරනවා. වචනෙන් රැස් කරන නේද අපි? කුසලුත් රැස් කරනවා, අකුසලුත් රැස් කරනවා. එතකොට වචී සංකාර කියන්නේ කල්පනා කරනවා, සොයා බලනවා. විතක්ක ਵਿਚාර. කල්පනා කරලා සොයා බලලා වචන පිට කරනවා. චිත්ත සංකාර. සිත හදන්නේ වේදනාවයි සංඥාවයි දෙක. මේ සිත හදන්නේ කවුද? කවුද මේ සිත හදන්නේ? වේදනාවයි සංඥාවයි දෙක සිත හදන්නේ. වේදනාවයි සංඥාවයි සංස්කාරයට ප්‍රත්‍ය වෙනවා. ඒතර වේදනාවයි සංඥාවයි දෙක කරුණාව තව තියෙනවා චෛතසික 50ක්. ඒකට කියන චිත්ත සංකාර. වේදනාවයි සංඥාවයි තමයි අර 50ම හදන්නේ. චිත්ත සංකාර. කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර. තියෙනවද නැද්ද? මේ තියෙන දේ ගැන බණ කියයි. ආයතන පුඤ්ඤාභි සංකාර. පින් රැස් කරනවා. ධර්ම දේශනා මේ පින්කම. ධර්ම ශ්‍රවණ මේ පින්කම. රැස් කරනවා. හැබැයි අකුසල රැස් කරගෙන තියෙනවා නේ. අකුසල රැස් කරගෙන තියෙනවා, කුසල රැස් කරගෙන තියෙනවා. පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර. ආනිජ්ජාභි සංකාර කියලා එකක් තියෙනවා. ඒක තමයි අරූප ධ්‍යාන. ආකසඤ්ඤායතන, විඥානච්ඡායතන, අකිඤ්ඤඤ්ඤායතන, නේව සංඥා නාසඤ්ඤායතන. අරූපාවචර ධ්‍යාන. ධ්‍යාන උපදවා ගන්න. පසුගිය චිත්ත විසුද්ධියේදී දේශනා කළා තියෙනවා. ඒ ආනිච්ඡාභි සංකාරය. එහෙමත් රැස් කරනවා. අරූපාවචර ධ්‍යානයක් උපදවාගෙන බ්‍රහ්ම ලෝකේ ප්‍රතිසන්දි ගන්න. ඒ ආනිච්ඡාභි සංකාරය. සබ්බේ සංකාර කියලා තියෙනවා. ඒකත් තමයි සියල්ලම. ඒතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන සබ්බේ සංකාර අනිච්ච. හරිද? සබ්බේ සංකාර දුක්ඛ. ඒ සංස්කාර ධර්ම දුකයි. සබ්බේ සංකාර අනාත්ත. ආත්මයක් නෙයි. අනාත්මයි. සබ්බේ සංඛාර අපි හිතනකට සුභයි කියලා නෑ අසුභයක්ම තමයි තියෙන්නේ. එහෙනම් ඒ සංස්කාර ස්කන්ධය මොකක් හැටියට දකින්න කියනවද? සංස්කාරය දකින්න කෙහෙල් කඳක් හැටියට. දැන් කෙහෙල් ගහක්. අරටු හඳුනන්නේ නැති පුච්චලා කෙහෙල් ගහ අගින් කපලා මුලින් කපලා ගෙනලා මිදුලේ දාලා අරටුවක් වෙනවා. වතුරු ගලවනවා. මොකක්ද හම්බෙන්නේ? අරටුවක් නැහැ. ඒ වගේ තමයි සිතුවිලි. දැන් ওই සිතුවිලි වලින් මොනවද හැදුවේ? හැදුවේ જાතියක් හැදුවා. ජරා මරණ ටිකක් හදාගත්තා. නැද්ද? ව්‍යාධි හදාගත්තා. ලෙඩ රෝග නැද්ද? මරණ ශෝක හදාගත්තා.
කනගාටු හදාගත්තා. හැඬීම් හදාගත්තා. වැළපීම් හදාගත්තා. දුක් දෝමනස්යන් හදාගත්තා. ප්‍රියයන්ගෙන් වෙන්වීම හදාගත්තා. අප්‍රියයන් හා එක්වීම හදාගත්තා. නැද්ද? අනේ සංස්කාර හදලා දුන්නේ ඔයයි. ඒක හොඳයිද? බුදුරජාණන් වහන්සේ දේශනා කරන හොඳ නැහැ ගන්න. හොඳයි කියලා හිතනවනම් ගන්න. ඇයි හොඳ දෙන්නේ අපි ගන්න? එහෙනම් මේක හොඳයිද? ඒක කෙහෙල් කඳක් දැන් අගින් කපලා මුලින් කපලා පතුරු ගැව්වා බත්හැලියවත් රත් කරගන්න පුළුවන්ද? පොඩි ළමයි කියලා කපලා දාලා ඒ මොකද කරන්නේ? කිසිකල දානවා. කිසිම වැඩක් නැහැ. ඒතර විඥානය මායාවක්. මායාව දැකලා තියෙනනේ. අර මැජික් පෙන්වන කට්ටිය දැකලා තියෙනනේ. ඔව්. පෙන්වන මැජික්. ඔව් කාන්තාව කියලා දෙකට කපලා පෙන්වන. ඇත්ත දෙක. දැන් අපි රවට්ටලා තියෙන්නේ. පෙට්ටියක් ගෙනලා පහතර පැත්ත අතුල් පැත්ත ඔක්කොම තියලා දැන් මොනවාක්වත් නැහැ කියලා පෙට්ටිය වහලා ඊට පස්සේ ආන පරියු ටිකක් කිගිල්ලලා යනවා. හිතා ගන්නකො කොහෙන්ද ආවේ කියලා. නේ? දැන් මැජික් දැකලා තියෙනා නේ? ඔය සිතත් ඒ වගේම එකක් තමයි. මැජික් පෙන්වනවා අපිට. මායාවක් අපිව රවට්ටනවා. මේක හොඳයි කියලා අපිට සිතිවිලි ඇති කරනවා. මේක නිත්‍යයි කියලා අපිට සිතිවිලි ඇති කරනවා. මේක සපයි කියලා අපිට සිතිවිලි ඇති කරනවා. මේක ආත්මයක් කියලා අපිට සිතිවිලි ඇති කරනවා. ඒ සිතට අපි රැවටෙනවා. ඒ සිතට අපි අහුවෙලා තියෙනවා. හොරලසන උපමාවක් තියෙනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන පහයි. ස්කන්ධ පහක් තියෙන. ගොඩවල් පහක් තියෙන. ඔය පහම එකට එකතු කරලානේ මම කිව්වේ. නේ? දැන් උතන එකක්ද තියෙන්නේ පහක්ද? පහක් තියෙන්නේ. දැන් මේ පහ පිළිබඳව නිවැරදි අවබෝධයක් ගන්න බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් කිව්වා. රැයට වවුලෙක් නැගින මහසට ආහාරයක් වගේ. ගහේ අතු පහයි තියෙන්නේ. වැහුව පළවෙනියත් ඒ. හොයන කණ්ඩ දෙයක්. හැබැයි පුංචි දෙයක්වත් නැහැ. පුංචි ගැටයක්වත් නැහැ. ඵලයක් නැහැ. නටුවක් ගානේ කොලයක් ගානේ පරීක්ෂා කරලා බැලුවා කණ්ඩ දෙයක්. ආහාරයට ගතිය යුතු දෙයක් නැහැ. නැග්ග දෙවෙනියත් පිට. ඒකේ නටුවක් ගානේ කොලයක් ගානේ බැලුවා පරීක්ෂා කරලා හැමෝටම. ඔව්ල. ඒකේ ගතිය යුතු දෙයක්. නැග්ග තුන්වෙනියත් පිට. ඒක නැගලා ඒක බැලුවා පරීක්ෂා කරලා. ගතිය යුතු දෙයක් තියෙනවද? පුංචි හරි දෙයක් කුසගෙන නිවා ගන්න. පොඩි හරි දෙයක් තියෙන. පුංචි දෙයක්වත් නැහැ. ඵලයක්, ගෙඩියක් නැහැ. නැග හතරවෙනි අත්තට. ඒකත් අර විදිහටම පරීක්ෂා කළා. හැමතැනම පරීක්ෂා කළා. කොලයක් ගානේ නටුවක් ගානේ පරීක්ෂා කළා. ඒකෙත් නැහැ කිසිම ආහාරයට ගතිය යුතු කිසිම දෙයක් නැහැ. නැග පස්වෙනි අත්තට. ඒකට නැගලා ඒකේ බැලුවා. නටුවක් ගානේ කොලයක් ගානේ හෙව්වා. හොයලා බැලුවා. ඒකෙත් නැහැ ගතිය යුතු දෙයක්. වවුල මොකද කරන්නේ? නැග්ග එතනින් අහසට. ගිහින් පළ තියෙන ගහක වැහුවා. අපි අතු පහේම එල්ලිලා ඉන්නවා. ඔය අතු පහේ තියෙන ස්වභාවයන් ඔය කිව්වේ. වෙන පිටක්, දිය බුබුලක්, මිරිඟුවක්, කේල් කඳක්, මායාවක් හැටියට. ඒ පහේම මොනවද තියෙන්නේ? වෙන පිටේ ඇති හරියකුත් නැහැ, දිය බුබුලේ ඇති හරියකුත් නැහැ, ස්නේහයක් තුළ ඇතිලා නැති වෙලා යනවා. මිරිඟුවේ ඇති වැඩකුත් නැහැ. කේල් කඳක් කිසිම ප්‍රයෝජනයක් නැහැ. විඥානේ මායාව ප්‍රවට්ටන අපි. ඒ තෙලිලා ඉන්න පහේම. නේ? බලන්න. ඒ තෙලිලා මොනවද හොයන්නේ? ආස්වාදයක් වෙනවා. හැබැයි නැහැ. එතකොට අර වවුල පහම අතහැරලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පහ අතහැරලා යන්නේ කොහාටද? නිවනට. එතන තමයි නිබ්බාන පරමං. එහෙනම් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහෙන් අපි අදට අතහරින්න කැමතිද? පහ මොකක්ද අතහරින්න කැමති? අද බෑකේ හෙට පුළුවන්. හෙට ටිකක් උත්සාහ කරලා බලන්න කිව්වේ. එහෙම නැත්නම් ලබන සතියවත් පොඩ්ඩක් බලන්න ඕනේ උත්සාහ කරලා ඔකෙන් මෙතෙන් කොටින් ගැලවෙන්න. ඔක අතහරින්න පුළුවන්ද කියලා. බෑ. පෙර භවෙත් ඔය වචනේ කිව්වා. පෙර භවෙත් ඔය විදිහට බණ ඇහුවා. මේ විදිහටම පෙර භවවල හොඳට බණ ඇහුවා. ඔය විදිහට හොඳට විස්තර කරලා දුන්නා ස්වාමීන් වහන්සේලා. එතකොට කල්පනා කළා අනේ ඇත්ත තමයි මේ පහෙන් නම් මිදෙන්න ඕන. පෙර භවෙත් එහෙම හිතුවා. හැබැයි සිතුවිල්ල තරම් මේ භවයට ආවා. ඒ සිතුවිල්ලත් අරගෙන මේ භවයට ආවා. දැන් ඒතර මේ භවයේ තේ සිතුවිල්ලමද තියෙන්නේ. පහම අතහරින්න ඕනේ. හැබැයි කවද්ද කියන එක ඇහුවොත් ඒකට උත්තරයක් දෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අද කරන්න තියෙන දේ අද ඇයි ඔය පහේම ඇති හරයක් නැහැ, වටිනාකමක් නැහැ, ගතිය යුතු දෙයක් නැහැ, ප්‍රයෝජනවත් දෙයක් නැහැ, අර්ථයක් නැහැ. සියල්ල හේතුන්ගෙන් හටගන්න. හේතුන්ගෙන් හටගන්න
කරුණ කරන්න අපි ඊගාව තැන විස්තර කරනවා. එහෙනම් පංචස්කන්ධය දැන් මොකද කරන්නේ එතකොට? දැන් මේ පහක් තියනවද? තියෙනවා. නෑ කියන්න බෑ ලෝකේ කාටවත්. ඒතර මේ පහේ ක්‍රියාකාරීත්වය මේ ස්වභාවය නෙමෙයිද? මේ ස්වභාවයම තමයි ක්‍රියාකාරීත්වය. එහෙනම් අපි ඇයි ඇලෙන්නේ? අපි මේකම තව නැවත නැවත පතන්නේ, නැවත නැවත මේකම අපි හොයන්නේ අවිද්‍යාව. අවිද්‍යාව නිසා හොයන්නේ. ඒතර අවිද්‍යාවෙන් විද්‍යාවට. දැන් ওই පහේ එල්ලිලා ඉන්න තාක්කල් සසරෙන් සසරට. බණ කියන්නේ සසරෙන් නිවනට. කවදා හරි නිවා ගන්න වෙනවා. දරුවා මගේ කියලා හිතුවට දරුවා මගේ නෙමෙයි. දරුවගේ තියෙන ඔය පහම තමයි. දැන් ඔය පහ හැදෙන හේතු ටික කියන කාංකා විතරන විසුද්ධියේදී එතකොට තේරෙයි අයියෝ මේ දරුවා මගේද කියලා. හැබැයි තාම නම් මගේ. කමන්නේම තියාගන්නකො. තව ධර්ම දේශනා ඉදිරියේදී කියනවා. එතකොට තේරෙයි දරුවා මගේද කියලා. ස්වාමියා මගේද කියලා. භාර්යාව මගේද කියලා. සහෝදරයා සහෝදරිය මගේද කියලා. එහෙම හිතනවා. එහෙම හිතන සිතුවිල්ල ඒ සිතුවිල්ලක් විතරයි නාම ධර්මයක්. පුතා මත්ති ධනම් මත්ති. මට පුත්ති ඉන්නවා. මට ධනෙ තියෙනවා. මට වස්තු තියෙනවා, සම්පත් තියෙනවා. මම තමයි ගමේ ඉහළින් ඉන්නේ. එහෙම හිතව සිටුවරෙත් එදා කාලේ හිටියා. එහෙම හිතනවා. පුතා මත්ති ධනම් මත්ති ඉති බාලෝ වියඤ්ඤති. ඒ බාල පුච්චලිකයා. බාල කියන්නේ තේරෙන්නේ නැහැ. පොඩි ළමයින්ට තේරෙන්නේ නැහැ. ඒක බාලෙක්. ඉති බාලෝ වියඤ්ඤති. වියඤ්ඤති කියන්නේ එහෙම හිතනවා. අත්තාහි අත්තනෝ නැති. තමන්ට තමන්වත් නැහැ. කුතෝ පුත්තෝ කුතෝ ධනං. එහෙනම් ධනයක් කොයින්ද? දරුවෝ කොයින්ද? කමන්නේ අල්ලගන්න. මගේ පුතා. කමන්නේ. මගේ දුව. මගේ මොනුපුරා. මකට අල්ලගන්න. අල්ලගෙන හදාගන්න අර සංස්කාර ටිකක්. නාම ධර්මයන් ටිකක් හදාගන්න. සංස්කාරයන් හදාගන්න. අල්ලගත්ත තැන හැදෙන සංස්කාර. උපාදාන පත්‍ය භව කියන තැන උගන්වන්නේ කර්ම බල. ඒතර කර්ම කිව්වේ සංස්කාර වලට. අල්ලගත්ත දේ යම් තැන සංස්කාරයක් ගොඩනගෙනවා. අතහැරලා බලන්නකො මනසට මොනතරම් සුවයක් තියනවද කියලා. සිත නිදහස්ද කියලා. සිත මොනතරම් සැහැල්ලුද? අල්ලගෙන ඉන්න තාක්කල් තමයි අමනුෂ්‍ය කිට් වෙන්නේ. අල්ලගෙන ඉන්නවද? අමනුෂ්‍ය ගන්නවා. මෙයාලා අල්ලගෙන ඉන්න ඒකට තණ්හාව තියෙන මෙයන් ගන්න පුළුවන් අපි ඉන්න තැනට. අපි ඉන්න ලෝකෙට මෙයාව ගන්න පුළුවන්. මරණාසන්න කාලේ වෙනකොට පෙරේතය ටික ඔක්කොම ලං වෙනවා. ඒ දන්න මේ පෙරේතයි. ඒ එයාට ලං වෙලා එන්න කියන මෙහෙට. දන්න මෙහෙට එනවා කියලා අනිවාර්යයෙන්. දැන් අතහැරපු පුජ්‍යලේ ගාවට කිට් වෙනවද? නෑ එයා ගාවට කිට් වෙන්නේ නෑ. ඇයි? එයා ගාවට කිට් වෙලා අරගලන්ට අඬ ගහ ගන්න බෑ. ගන්න බෑ ඒගොල්ලෝ ගාවට. තේරෙනවද? එහෙනම් අපි මේ භවයේ මොකද කරන්නේ? රූප වේදනා සංඥා සංකාර විඥාන. එහෙනම් කොටස් වලට හොඳට බෙදන්න. බෙදලා බලන්න. වෙන් කළ බලන්න. වෙන් කළ බැලීම තුළ යථාර්ථය තේරෙනවා. ඒ යථාර්ථයට කියන යථාභූත ඥාන දර්ශනය. යථාභූත ඇත්ත ඇත්ත සැටියෙන් දකිනවා. සත්‍ය වශයෙන් දකිනවා. සත්‍ය වශයෙන් දැකලා මේ ධර්ම තේරුම් ගන්න, අවබෝධ කරගන්න, වටහා ගන්න. ඒකම තියෙනවා ආයතන පිළිබඳව දැනගන්නත් ඕනේ. ආයතන තියෙනවා 12ක්. දැන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා ගත්තත් තව පැත්තෙන් බුදුරජාන් වහන්සේ එක එක පැති වලින් දේශනා කරනවා. මේක එක තැනකින් අවබෝධ කරගන්න බැරි නම් තව තැනකින් අවබෝධ කරගන්න. ඒ නිසා තමයි මේ කොටස් වලට බෙදලා වෙන් කළා ඒ කොටස් වල ස්වභාවයන් පෙන්වලා දෙන්නේ. එක පැත්තකින් දැන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහෙන් අවබෝධ වෙන්නේ නැත්නම් ආයතන තුලින් අවබෝධ කරගන්න කියනවා. ඒතර ආයතන කියන්නේ මොකක්ද? ආයතන කියන්නේ යම් දෙයක් නිපදවන්න දායක වෙන තැනට කියන ආයතන කියලා. ඇඟලුම් ආයතන. වෙළඳ ආයතන. යම් දෙයක් නිපදවන්න මම ඒකයි ඉස්සෙල්ලා කිව්වේ සිතක් කියලා දෙයක්වත් මේක ඇතුලේ නැහැ. මේ ආයතන වලින් නිපදවනවා. දැන් ඇඟලුම් ආයතනේ මොනවද නිපදවන්නේ? ඇඳුම්. හදනවනේ. ඔව්. වෙළඳ ආයතන. යම් දේවල් හදනවා. අලුතෙන් සකස් කරනවා යන්ත්‍ර සූත්‍ර අලුතෙන් හදන ආයතනවල. එහෙනම් මේවට ආයතන කියනවා. මොනවද? ආයතන 12ක් තියෙනවා. චක්කායතන. ඇස රූප ආයතන. බාහිර රූප. ඇසට පෙනෙන සියලුම දේවල්. බාහිර රූප. රූප ආයතන. සෝත ආයතන. කන. ශබ්ද ආයතන. එතන ආයතන දෙකයි. ඒතර චක්කායතන රූප ආයතන දෙකයි. සෝත ආයතන ශබ්ද ආයතන දෙකයි. ගාන ආයතන ගන්ධ ආයතන. නාසය
ගඳ සුවඳ. ආයතන දෙකක් නේ. දැන් බලමු මොනවද නිපදවන්නේ කියලා මේ. දැන් මේ අපි නිපදවනවා කියන්නේ අපි හදනවා කියලා නේ හිතාගෙන ඉන්න. බලන්නකො අපි නිපදවන්නේ හැටි කොහොමද කියලා. ජීවායතන රසායතන. ජීවායතන කියන්නේ දිව. බාහිර රස එකත් ආයතනය. කාය ආයතන ශරීරය. පොට්ටබ්බ ආයතන. සීත උෂ්ණ දෙක. මන ආයතන ධම්ම ආයතන. එතකොට 12යි. ඔය තමයි සියල්ල. ඔය තමයි සියල්ල. ඔය ඉන්නේ එකක්වත් පණවන්න බෑ. බුදුරජාණන් වහන්සේගෙන් එක් අවස්ථාවක පුච්චලයක් ඇවිල්ලා අහනවා ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ සියල්ල දාන්නවා. සියල්ල දකිනවා. අනේ මට සියල්ල දේශනා කරන්න ඕන. ඉතින් කිව්වා සියල්ල. ඇසයි රූපයයි, කනයි ශබ්දයයි, නාසයයි ගඳ සුවඳයි, දිවයි රසයයි, ශරීරයයි පහසයි, මනසයි අරමුණයි. මෙන්න සියල්ල. දැන් බලන්න පුළුවන් කියලා ඒකේ එකක්වත් හොයන්න. උලන්න හොයන්න බලන්න. හොයන්න බෑ. සියල්ලම ওই 12 තුල තියෙනවා. එහෙනම් ආයතන කියනවා. දැන් බලමු මේ මොනවද නිපදවන්නේ කියලා. දැන් හොයාගන්න ඕනේ මේ මොනවද හදන්නේ කියලා. චක්කායතන කියන්නේ හැබැයි ඇහි සිත් නැහැ. ඇහැට සිත් හදන්නත් බෑ. එයා තව ආයතනයක් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. සිතක් හදන්න නම්. ඒකට චක්කායතනය කියන්නේ ඇස ඇහැට ගෝචර වෙන්නේ බාහිර රූපායතනය. දැන් බාහිර රූපයක් ඇසත් එක්ක සම්බන්ධ වුණේ නැත්නම් සිතක් හැදෙනවද? නිපදවන්න බෑ. ඒ නිසා තමයි ආයතන කිව්වේ. තේරෙනවද? බලන්න ඔබ ඇස් දෙක පියාගෙන ඉඳලා බලන්න නිපදවන්න පුළුවන්ද කියලා සිතක්. පුළුවන්ද නිපදවන්න? කවදාවත් නිපදවන්න බෑ. එහෙනම් ආයතන දෙකක් එකතු වෙන්න තනි ආයතනයකට පුළුවන්ද? බෑ. ඇහැට සිතක් හදන්න පුළුවන්? එහෙනම් බාහිර රූපයට සිතක් හදන්න පුළුවන්? ඒත් බෑ. හැබැයි බාහිර රූපයයි ඇසයි සම්බන්ධ වුණොත් දැන් දෙකේම නැති දෙයක්ද ඉපදුවේ? දෙකෙන් එකක තිබිච්ච දෙයක්ද ඉපදුවේ? දෙකේම නැති දෙයක්ද ඉපදුවේ? නැත්නම් දෙකෙන් ආයතන දෙකෙන් කොයි ආයතනක හරි සිත් තිබ්බද? නැහැ. ඇසේ සිත් නැහැ. ඇයි කොයිද සිත් තියෙන්නේ? ඇහැ කියන්නේ මාංශ පිණ්ඩයක්. සතර මහා ධාතුන්ගෙන් සකස් වෙච්ච මාංශ පිණ්ඩයක්. මස් ගුලියක්. ඔගේ සිත් තියනවද? නෑ. හැබැයි ඕකට බාහිර රූපයක් අන්න රූපායතන එතන ආයතනයක් තියෙනවා. ඒතර ඇහැට ගෝචර වෙන්නේ බාහිර රූපයක්. ඒතර චක්කායතන රූපායතන. ඒතර බාහිර රූපවල සිත් තියනවද? ඒත් නෑ. දැන් ඒතකොට සිතක් හැදුනද නැද්ද? ඉතින් බලන්නකෝ දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධහමනේ වෙ තියෙන්නේ. හේතු ඵල. ඒතකොට ඇස බාහිර රූප. ආයතන දෙක එකතු වුණොත් සිතක් හැදෙනවා. බෙරේ ශබ්ද නැහැ. අතේ ශබ්දත් නැහැ. අතේ ශබ්ද තියෙනවද? බෙරේ. හැබැයි අතයි බෙරේ ලඟ වුණා. කොහෙද ශබ්ද තිබ්බේ? දෙකේම නැති දෙයක් උපදින්නේ. ගිනි කුරේ ගින්දර නැහැ. ගිනි කුරේ ගින්දර තියනවද? ගිනි පෙට්ටියේ ගින්දර තියනවද? ඒත් නැහැ. හැබැයි ගිනි කුරක තියෙන රසායනික ද්‍රව්‍ය ගිනි පෙට්ටියේ තියෙන රසායනික ද්‍රව්‍යත් එක්ක ගැටෙනවා. දෙකේම නැති දෙයක්. එහෙනම් ඇහි සිත් නැහැ. පිළිගන්නද ඇහි සිත් නැහැ කියලා? සිත් නැහැ. බාහිර රූපේ සිත් නැහැ. හැබැයි ඒ ආයතන දෙක එකට එකතු වුණොත් අන්න හැදුවා සිතක්. දැන් කාගේද උක? දැන් කාගේද උක? කල්පනා කරලා බලන්න. බුදුරජාන් වහන්සේ පෙන්වන්නේ ලෝකයේ තියෙනදී, පවතිනදී, ක්‍රියාත්මක වෙනදී මේ නැති දෙයක් ඇති දෙයක් ඇටියට දාගෙන අපි මේ දුක් විඳින්නේ. එහෙනම් ඒ සිත් නැහැ. බාහිර රූපේ සිත් නැහැ. හැබැයි ඒ ආයතන දෙක එකට එකතු වෙනවා. දෙකෙම නැති දෙයක් එනවා. කනේ සිත් තියෙනවද? නෑ. මේක මේ සතර මහා ධාතුන්ගේ හැදිච්ච යම් හැඩයක් තියෙනවා මේකේ. කන ඇතුලේ කම්බෙලි කියලා කියන්නේ. ඒකේ සිත් තියෙනවද? ඒකේ සිත් තියෙනවා නම් බීරි පුජ්‍යලට ඇහෙනවා. ඒක ඇතුලේ සිත් තියෙනවද? ඒතර බාහිර ශබ්දේ සිත් තියෙනවද? එහෙනම් මේ සිත කොහෙද තියෙන්නේ? බලන්න ඒකයි මම මායාවක් කියලා කිව්වේ දැන් ඉස්සෙල්ලා. අර පහේ පෙන්නලා දුන්නේ. අද රූපයේ පෙන පිටක්. දැන් වේදනාව දිය බුබුලක් විඳිනවා. දිය බුබුලක්. සංඥාවෙන් හඳුනාගත්ත මෙරිංගුවක්. හැදෙනවා සිතක් බලවත් කළා සංස්කාර කෙහෙල් කඳක්. කිසිම වැඩක් නැහැ. විඥානේ මායාවක්. දැන් මායාවක් නෙමෙයිද? ඒතර කනේ සිත් නැහැ. දැන් කියනද කනේ සිත් තියෙනවා කියලා? බෑ නෑ කනේ සිත් නැහැ. බාහිර ශබ්දي හැබැයි ශබ්දයක් කන ඒ ශබ්ද ආයතන හා සෝත ආයතන එකතු වුණොත් ආයතන දෙකක් එකට එකතු වෙනවා. ආයතන දෙකේම නැති දෙයක් නිපදවන අලුතෙන් නිපදවන. දැන් ඕකට ඔයාලා වචනයක් පාවිච්චි කරන්න. අනෝබෝධයෙන් කියන වචනයක්. අවිද්‍යාවෙන් කියන වචනයක්. මට ඇහුණා.
දැන් කාටද ඇහුනේ? දැන් රූපයට ඇහුණද, වේදනාවට ඇහුණද, සංඥාවට ඇහුණද, සංස්කාරයට ඇහුණද, විඥාණයට ඇහුණද? විඥානේ හටගත්තේ ආයතන දෙකින්දයි. සංඥාවෙන් සද්දය හඳුනාගත්තා. එතකොට ඒ පිළිබඳව වින්දා. එතන සිතුවිල්ලක් ඇති වුණා. ආයතන දෙක සතරමා ධාතු කොටස් දෙකක්. ඉතිරි ටික අහන්න වෙන ඊගව ධර්ම දේශනාව. ධර්ම දේශනාව කරා පැහැදිලිද? දැන් නිවනට කිට්ටුයි හැබැයි උත්සාහ කළ බලන්න. දැන් අවබෝධය එනවා ටික ටික. දන්නවා. දැන් මේක ඉදිරියට අරගෙන යන්න. මේ ලෝකේ නැති දෙයක් අපි ඇති දෙයක් හැටියට පරිවර්තනය කරගෙන තියෙනවා. එහෙනම් අවිද්‍යාමාන දේ අවිද්‍යාමාන හැටියටම ගන්න ඕනේ. විද්‍යාමාන දෙයක් තියෙනවා. සම්මුතියෙන් ගත්තොත් විද්‍යාමානයි. පරමාර්ථයෙන් ගත්තොත් අවිද්‍යාමානයි. වෙන්නේ නැහැ. හොඳයි එහෙනම් ධර්ම දේශනාව අවසන් කරනවා. අදට නියමිත ඊගා ධර්ම දේශනාවේදී ඒ ආයතන පිළිබඳව ඉතිරි කරුණු ටික ශ්‍රවණය කරන්ට රැස් කරගත්තා නම් අප්‍රමාණ පුණ්‍ය ශක්තිය ඉන්න බව සෑම දිනාටම මේ සංසාර දුකෙන් නිදහස් වීම පිණිසම හේතු වාසනා වේවා කියලා ඉතරගෙන සාදු කියන්නේ. සියලු දෙනාටම ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස අනිච්ඡං වත්තාපචාරිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු